තියෙනවා. ඒක මේ අවුරුදු 17 පුරාටම තිබුණා. කොහොමද උත්සාහයක් දරුවා තරඟේ ජයග්‍රහණය ගන්න. නමුත් මම අපි කවුරුත් දන්නවා ලකුණු 20ක් විතර අඩුවෙන් තමයි ලබාගත්තේ පන්දු පාර දෙීමේදී. නමුත් පන්දු යැවීමේදීත් පළවෙනි ලකුණු පන්දු වාර 6ට වැඩියෙන් ලකුණු දුන්නා. සමුගැනීම දුකක් පරාජයත් එක්ක. නමුත් මම එක් දින සහ 20 තරඟ දෙකම හොඳ තරඟයක් දීලා තමයි පෙරදුනේ. ඉතින් ඒ ගැන සන්තෝෂයි. දැන් කාලය ඇවිල්ලා තියෙන පොඩ්ඩක් හිතේ බර මේ ඔළුවේ තිබි බර පොඩ්ඩක් නිදාස් සෑහෙන බරක් තිබුණා. මොකද අපි රට වෙනුවෙන් ක්‍රීඩා කරන්නේ. දැන් පොඩි නිදාසක් දැනෙනවා ඇත්තට මේ කතා කරනකොට. මම හිතන්නේ ධනංජය හොඳ ආදර්ශයක් වෙයි. ඔහුට පන්දු යවන්නත් පුළුවන් හැකියාවක් තියෙන හොඳ පන්දුරක් ඉන්නේ. ඔහු අද ක්‍රීඩා කරපු විලාසෙත් එක් දින තරඟේ ආරම්භ විතිකරයට ක්‍රීඩා කරපු විලාසෙත් මම හිතනවා ඔහුට අනාගතයක් තියෙන කියලා. මොකද ඔහු මාත් එක්ක ෆැමිලි කණ්ඩායමේ ආරම්භ විතිකරු මම ඊට අවුරුදු උඩදී ඔහුගේ දක්ෂකම් දැක්කා. මම පුහුණු කරන්න කිව්වා මොහොව ටිකක් බලන්න කියලා. මම හිතන්නේ මේ වෙනකොට මම හිතනවා ඔහු සහ කුසල් මෙන්ඩිස් මම හිතන්නේ අපිට හොඳ නවකයෝ දෙන්නෙක්. මේ දෙන්නත් එක්ක අපිට සෑහෙන ගමනක් යන්න පුළුවන්. වුණ හරි මාර්ගයට හරි මාර්ගයට දැම්මොත් මම හිතනවා මේ ක්‍රීඩක දෙන්න අපිට ලොකු සේවයක් කරයි කියලා ඉදිරි වසර ගානක් තුරට. අමතක නැති සිදුවීම් සෑහෙන්න තියෙන අවුරුදු 17 වල ලේසි කාරණයක් නෙමෙයි. අවුරුදු 17ක් කණ්ඩායමක ක්‍රීඩා කරලා නායකත්වය ලැබලා ගොඩක් තියෙන අමතක නොවන සිදුවීම්. විශේෂයෙන් කියන්න ඕනේ පළවෙනි ටෙස්ට් තරඟයේ කවදාවත් අමතක වෙන්නේ නැහැ. මොකද ගොඩක් අමාරුවෙන් තමයි කණ්ඩායමට ආවේ. ඒ වගේම ලෝඩ්ස් වල ලබාගත් ලකුණු 193 මට ඒ කවදාවත් අමතක වෙන්නේ නැහැ. මොකද ක්‍රීඩකෙක් ආසම කරන තැනක් තමයි ලෝඩ්ස් වල සතකයක් ලබා ගන්න. ඉතින් මගේ ජීවිතයේ හැම තරගයක්ම මට කවදාවත් අමතක වෙන්නේ නැහැ. මොකද හැම තරගයක්ම මම ක්‍රීඩා කරන්නේ ජයග්‍රහණය කරන්න බලාපොරොත්තු වෙන හැම තරගයක්ම මට අද වගේ මතකයි. ඉතින් මගේ අවුරුදු 17 පුරාට මම කරපු සේවය මට අද වගේ මතකයි. විශේෂයෙන් එකක් කියලා කියන්න අමාරුයි. නෑ එහෙම බලපෑමක් සිද්ධ වුණේ නැහැ. මං හිතුවේ දැන් ආයි ජනවාරි මාසෙ වෙනකම් මට තරඟයක් නැහැ. මොකද සවුත් අප්‍රිකා තරඟාවලිය තියෙන්නේ. ඉතින් මම හිතුවා මේක වෙලාව තමයි ක්‍රිකට් වලින් සමුගන්න. මොකද මාස 6ක කාලයක් පුහුණුවීම් කර ඉන්නවට වැඩිය මං හිතුවා නවකෙකුට අවස්ථාවක් දෙනවා කියලා. මොකද මේ මාස 6ක් කියන්නේ සෑහෙන කාලයක්. නායකයෙකුට ඇවිල්ලා ජේෂ්ඨ පුහුණුකරුවොත් එක්ක පුහුණුවීම් කරලා ඉදිරි තරඟ වලට සහභාගී වෙන්න පුළුවන්. මොකද අවුරුදු මාස 6ක කාලයක් මම හිතන්නේ ක්‍රිකට් නැතුව ඉන්න කෙනෙක් ලොකු අපරාධයක්. ඉතින් ඒක මගේ මේ වයසත් එක්ක ෆෝම් එකකටත් හානියක් වෙන්න පුළුවන්. ඉතින් මම හිතුවා මේක අවස්ථාවක් කියලා ක්‍රිකට් වලින් මේ අයින් වෙන්න. මොකද ගොඩක් ක්‍රීඩකයෝ ක්‍රීඩාවෙන් සමුගන්නේ කලකිරිලා. ඒ කලකිරින් ඉස්සෙල්ලා මම හිතුවා හොඳට ඉන්න මානසිකත්වය හොඳ තියෙන වෙලාවක ක්‍රීඩාවෙන් සමුගන්න. ඒතකොට මට සන්තෝෂයෙන් ඉන්න පුළුවන්. නෑ කලකිරීම එක තමයි මගේ කලකිරීම. කවදාවත් හිතුවේ නෑ මෙච්චර ප්‍රේක්ෂක සංඛ්‍යාවක් මාත් එක්ක ඉඳී කියලා. මොකද සාමාන්‍යයෙන් හරියට ක්‍රීඩා කරන්නේ නැති වුණොත් උනා අපි තරඟ පරදිනකොට වුණත් ක්‍රීඩාංගන වල යන්නේ නැතුව ඉඳලා තරඟ ඉවරනකම් වුන් අපිත් එක්ක මාත් එක්ක හිටියා. මං ක්‍රිකට් වලින් සමුගන්න තීරණය කරපු දවස් ඉඳන් මට ආ ප්‍රතිචාරات එක්ක ඒක වචනෙන් කියලා නිම කරන්න බෑ. මං ඒකෙන් මට සතුටු වෙන්න පුළුවන්. මොකද මගේ සේවයේ 100%ක් මං කණ්ඩායමේ මේ අවුරුදු 17 පුරාම දීපු නිසා තමයි මෙච්චර ප්‍රේක්ෂකයන්ගේ මාත් එක්ක ඉන්නේ. මට ලොකු ආඩම්බරයක්. මට වෙන මොනවා නැති වුණත් මුදලට සීමා ගන්න බැරි ආදරයක් මගේ ප්‍රේක්ෂකයන් තිබුණා. ඒක මට වටිනවා මේ අනිත් ලැබිච්ච හැම දෙයක්ම වැඩි. සරන් ඇත්තටම මට අද වගේ මතකයි 1999 මේක ලැබෙද්දි තිබිච්ච සතුට. ඒ වගේම ඒක පැත්තකින් තියෙන දවසේ ආව ඒක ඊට වැඩි දුකක් දැනෙනවා. ඉතින් නමුත් මම ඔයගොල්ලෝ දන්නේ නැති මම මොන පාන්ත හරි මොකක් හරි තරඟට ගියොත් මම ඒගොල්ලන්ගේ ඉස්වැසුම නෙමෙයි මම පාවිච්චි කරන්නේ මගේ ඉස්වැසුම. ඉදිරියට මොකක් හරි තරඟාවලියක් තිබුණොත් මට ක්‍රීඩා කරන්න අනිවාර්යයෙන් මගේ ශ්‍රී ලංකා ඉස්වැසුම යටතේ තමයි ක්‍රීඩා කරන්නේ. ඉතින් මම හිතනවා තව අවුරුදු දෙකක් ඒ ඉස්වැසුම තියෙයි කියලා මගේ ඔළුවේ. මම හිතන්නේ දැන් ඉන්නේ ඔක්කොම නවකයෝ. මේ ඉතින් ඒගොල්ලන්ට මොකක් හරි දුර්වලතාවයක් තියෙනවා නම් වැඩ කරන්න ඕනේ සෑහෙන්න. මොකද මම කණ්ඩායමට ආවේ කළු රකින්නෙක් හැටියට. නමුත් මගේ උනන්දුව තිබුණා මේ මොකද කළු අයියා වෙනකොට හිටියා කළු ප්‍රධාන කළු රකින්න හැටියට. මම කණ්ඩායමකට මම කළු රකින්න හැටියට තමයි ආවේ. නමුත් මගෙන් හැවුවා ඕනම තැනක ෆීල් කරන්න පුළුවන්ද ග්ලව්ස් දෙක අයින් කළා කියලා. මම ග්ලව්ස් දෙකට සමු දීලා මම ගොඩක් තනියෙන් වැඩ කරා. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ
ට්‍රෙවර් පෙනි පුණුකරු පන්දු රකින්න පුණුකරු ඇවිල්ලා උත් එක මම මේ හැමදාම මට අද වගේ මතකයි පුණුවෙන් ඉවරලා යනකොට ඩිරෙක්ට් හිට්ස් 10ක් ගහන්න ඕනේ. මට පළවෙනි සති දෙක ගියා ඩිරෙක්ට් හිට්ස් 10 ගන්න පන්දු 20 ගන්න උනා 100 පාරකට වැඩිය. නමුත් සති 3ක් 4ක් මාසයක් යද්දී මම ඩිරෙක්ට් හිට් 10 බෝල 12න් 10 සමහර 10න් ඉවර කරන අවස්ථා තියෙනවා. ඉතින් දැන් ඉන්න ගොඩක් නවකයෝ ඒගොල්ලෝ මාන්සි වෙන්න ඕනේ මේ පන්දු රැකීමේ අංශය දිනු කරගන්න. මම හිතනවා හොඳ නවකයෝ ටිකක් ඉන්නවා. ඒගොල්ලන්ට දැන් හොඳ පුහුණුකරුවෙක් ඇවිල්ලා ඉන්නවා දකුණු අප්‍රිකාවෙන්. ඔවුත් එක්ක වැඩ කරලා මම හිතනවා ඔවුන්ට ඔවුන්ගේ ඒ අංශේ අනිවාර්යෙන් අපි උත්සාහ ගන්න ඕනේ. අපි ඒක තමයි ටිකක් පල්ලෙහාන් තියෙන්නේ. මම හිතනවා ඔවුන් හැයන මානසික වැඩ කරලා ඔවුන් මම දන්න ඔවුන්ට වැඩ කරලා ඒ දේ කරගන්න පුළුවන් කියලා නවකේ ඔක්කොටම මම හිතන අවස්ථාවක් තියෙනවා අපි වගේ පන්දු රැකීමේ අංශයෙන් එන්න. ඉතින් කාට හරි මගේ උදව් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ඒගොල්ලොත් එක්ක තනියෙන් හරි මගේ ක්ලබ් එකට හරි ගෙන්නලා ඒගොල්ලෝ කැමති නම් වැඩ කරලා ඒගොල්ලන්ට මම ලැබුව අත්දැකීම දෙන්න මම සන්තෝෂයෙන් ඉන්නවා. මම කියන්නේ ඉතින් ඕනම ක්‍රීඩකයෙක්ගේ අර බෑඩ් පැච් එකක් කියලා තියෙනවා ක්‍රිකට් දිවියේ. ඉතින් අප් ඇන්ඩ් ඩවුන් කියන ගොඩක් තියෙනවා. අපි එක විදියටම ක්‍රීඩා හැම තරගෙම 100ව ගහන්න නැහැ. සාමාන්‍යයෙන් ලෝකෙ මෙච්චර කාලයක් ක්‍රීඩකයෝ ගත්තොත් 100ව 3කට වැඩිය 4කට වැඩිය ගහන්න බෑ. ඒකත් තරඟ 20කට 30කට වැඩිය. ඉතින් අපි ඒක තේරුම් ගත යුතුයි. මොකද අපි ක්‍රීඩා කරන්නේ හැම පිටිකරුවෙක්ම යන්නේ ලකුණු ලබා ගන්න. කවුරුත් යන්නේ නැහැ දෙවි යන්නේ. ඉතින් මම හිතනවා අපිට ඉවසගෙන ඉන්න වෙනවා ටික දවසක්. මම හිතන්නේ දැන් ගොඩක් නවකේ මම දැන් හොඳින් ක්‍රීඩා කරන ධනංජය කුසල් මැන්ඩිස් චන්දිමාල් ඉතින් ඉතාමත් හොඳින් ක්‍රීඩා කරනවා. මම හිතන්නේ මේගොල්ලෝගේ දක්ෂතාවය තව ටික මාස 6ක් අවුරුද්දක් යද්දී ඒගොල්ලෝ මම හිතන්නේ පරණත බාටපත් වෙලා දිගින් දිගට ඒගොල්ලෝ ලකුණු අතට පැමිණලා මේ ඒගොල්ලෝ මේ හොඳින් කියලා ඒ කවුරු හරි ක්‍රීඩකයෙක් මම හිතන්නේ අසාර්ථකුන් තියෙන ඒගොල්ලන්ට මම හිතනවා බනින්න නැතුව එක දේවල් කියන්නේ නැතුව ඒගොල්ලන්ව දිරිමත් කරදින් මම හිතන්නේ ඒගොල්ලන්ගෙන් ආයි ඉක්මනින් ඒගොල්ලන්ගේ තිබ්බ දක්ෂතාව වලට ගේන්න පුළුවන්. නැත්නම් බැන්නාම ගොඩක් ක්‍රීඩකයෝ වටිනවා වැටෙනවා. එහෙම කලාතුරකින් ක්‍රීඩකයෙක් තමයි මේ හැම දෙයක්ම දරාගෙන ගිහිල්ලා හොඳට පර්ෆෝම් කරන්නේ. ඉතින් තාම ඉන්නේ අපේ ලාබාල ක්‍රීඩකයෝ ඒගොල්ලන්ට සම්පූර්ණ ශක්තිය වෙලා ධෛර්යයක් වෙලා ඒගොල්ලන්ගේ අඩුපාඩු පෙන්වලා දීලා අපි ඉදිරියට අරන් ගියොත් මම හිතනවා හොඳයි කියලා. සමින්ද පිටිකරුවන් විවිධයි. සමහර අය මේකේ ලකුණු අරගෙන එක දෙක අරගෙන තුන අරගෙන සිකල්ස් අරගෙන යනවා ලකුණු ගොඩක් ගන්නවා. සමහර අය ලයින් එක එළියට ගහනවා කියන පවර් හිටර්ස්ලා කියනවා. අපේ ඉස්සරහට දැනට ඉන්න ක්ලබ් සර්කිට් එකේ ඉන්න ප්ලේයර්ස්ලා අතර කවුද ඔයා දකින විදිහට අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන් හොඳ පවර් හිටර්ස්ලා වගේ අය කවුද ඉන්නේ? අපිට ඒක තමයි ඇත්තටම අඩු අපිට හයියෙන් පන්දුවට පාර දෙන ක්‍රීඩකයෝ ගොඩක් අඩුයි. අපේ ගොඩක් ඉන්නේ 4 ගහන ක්‍රීඩකයෝ 6 ගහන ශක්තිය තියෙන කියන්නේ අර මේ එෆෙක්ට් එකලා ගහන ක්‍රීඩකයෝ නෑ. අනිත් හැම කණ්ඩායමකම ඒක තියෙනවා. ඇත්තටම අපේ ක්ලබ් සර්කිට් එකේ තාම එහෙම ක්‍රීඩකයෙක් මම දැක්කේ නෑ. මොකද මේ නම්බර 6 7 ඇවිල්ලා ඕනම වෙලාවක ලකුණු 6 1 2ක් ගහන්න පුළුවන් ක්‍රීඩකයෙක් හරි අඩුයි අපිට. ඉන්නේ තිසර පෙර විතරයි මම දන්නේ. ඔහුත් අපි ඔහු හරි මාර්කට් දාලා උඩ වැඩිපුර පුහුණුවෙන් දීලා ඔහුව මම දන්නේ මේ කරන්න ඕනේ. ඒ අරෙන්න මේ අපි තාම මේ ඒ ශක්තියෙන් 6 ගහන ක්‍රීඩකයෙක් මම දැක්කේ නෑ ක්ලබ් සර්කිට් එකේ. ඉතින් මම හිතනවා මේ ගැන පොඩ්ඩක් හොයලා උනන්දු වෙයි. ඉතින් මොකද 20 අනිවාර්යෙන් හැම රටක්ම ගත්තොත් මැද නම්බර 5 6 7 අනිවාර්යෙන් පවර් හිටර්ස්ලා තමයි ඉන්නේ. ඕනම කණ්ඩායමක් තරගයක් වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඒක අපි ඉක්මනින් හොයාගත යුතුයි ලෝක උස්ලාන්ට යන්න ඉස්සෙල්ලා. මම මේක මම හිතන්නේ වේලාසිනුත් කිව්වා මම වෘත්තීය මට්ටමින් කිසිම දෙයකට ක්‍රිකට් වලට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒක මගේ දැඩිය තියෙන තීරණයක්. ඒක කවදාවත් මම හිතන්නේ වෙනස් වෙයි කියලා. හැබැයි කාට හරි මගේ සහායකය ඕන නම් මම ටික දවසකට සතියකට සති දෙකකට ඇවිල්ලා මම ඉගෙනගත්ත දේ කියලා දෙනවා ඇරෙන්න. මම වෘත්තීය මට්ටමින් කිසිම දෙයකට ක්‍රිකට් ක්‍රීඩාවට ආයි එන එකක් නැහැ කියලා මම ඊට විශ්වාසයෙන් කියන්න ඕනේ. තාම කිසිම ගිවිසුමක් අත්සන් කළ නැහැ. ආරාධනා තියෙනවා බංග්ලාදේශය, පාකිස්තානය, දකුණු අප්‍රිකාව, ඕස්ට්‍රේලියාව වගේ 20 තරඟවලට. නමුත් මේ වෙනකොට මම කිසිම දෙයකට හාන් කියලා නැහැ. හේතුව
මම ටිකක් මට විවේකයෙන් ඉන්න කාලයක් අවශ්‍ය වෙලා තියෙනවා. මොකද ගෙදර අය මම වෙනුවෙන් සෑහෙන කැපවීම් කරා අවුරුදු ගාණක්. ඉතින් මම ඒගොල්ලොත් එක්ක ඉන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. සමහරට පාසල් නිවාඩු වගේ තියෙන කාලයක් බලලා තරඟාවලියක් තිබ්බොත් ගිහිල්ලා ක්‍රීඩා කරනවා. ඒ ඇරෙන්න මගේ බලාපොරොත්තු නැහැ. මේ එනකොට මේ සෑහෙන ආරාධනා තියෙනවා. නමුත් මම එකටවත් අහන් කියලා නැහැ. හේතුව මට ටිකක් විවේකයෙන් ඉන්න කාලේ වොන්ලා දිනවා ගෙදර අයත් එක්ක. මගේ එකම බලාපොරොත්තුව ගෙදර අයත් එක්ක අවුරුද්දක් හිතා සෑල්ලුවෙන් ගත කරන්න අපේ යම් ලාබාල ක්‍රීඩකයෝ ක්‍රීඩා කරනවා ටීවී එකේ බලාගෙන සන්තෝෂයෙන් ඉන්න තමයි මගේ එකම අරමුණ අවුරුද්දක්වත්. ඉතින් බලමු කියන්න බෑ. ඉතින් මේ වෙනකොට ඒක තමයි මගේ තීරණය. දේශපාලනය ගැන මම දන්නේ නැහැ චුට්ටක්වත්. ඉතින් නොදන්න දෙයකට ගිහිල්ලා අපේ ගොඩක් අය අමාරු වැටලා තිනවා. ඉතින් මට මේ පාටක් පක්ෂයක් බෙදන්නේ නැතුව හැමෝම ආදරය කරනවා. මම ආස නැහැ ඒ දේ නැති කරගන්න. දේශපාලනයට ඉන්නෙත් අපේ ජනතාවට සේවය කරන්න. මම හිතනවා ඇමති කෙනෙක්ගේ ටැග් එක හරි മന്ത്രി කෙනෙක්ගේ ටැග් එක නැතුව මට ඒ දේ කරන්න පුළුවන් ඒ කියලා. ඉදිරියට මොනවා වේද කියන්න බෑ. මේ වෙනකොට කිසිම තීරණයක් නැහැ දේශපාලනයේ ඉන්න. ඒක පැහැදිලිව කියන්න ඕනේ. හැබැයි ඕනම රටේ ඕනම නායකයෙක් රටේ හොඳ දෙයකට මට ආරාධනා කරොත් මම අනිවාර්යෙන් දේශපාලනයෙන්තරව ඒ නායකයා පිටිපස්ස හිට ගන්නවා. ඒක වගකීමෙන් කියන්න ඕනේ. ඒ ඇරෙන්න මම දේශපාලනයෙන් කිසිම බලාපොරොත්තු නැහැ. ගොඩක් අය හිතුවා මම ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගත්ත ගමන් දේශපාලනය කියලා. මම ඒක ගැන දන්නේත් නැහැ. මම හිතන්නේ නැහැ මම ඒක කියලා දේශපාලනය. 1-1, playing here and then moving forward. I think the guys showed a lot of determination and fight to overcome. I think the conditions. I think they were very, very challenging. Something that we're not really used to. I think the Test guys sort of had a bit of an adjustment there from what we were used to on the Test match conditions coming to the one-day conditions, and we really had to adapt to try and get the game moving forward with the bat. I think the conditions we faced out there were pretty challenging from a one-day wicket point of view. I think maybe this venue was probably the standout one that was the toughest. I think the wicket probably wasn't up to scratch in the games. I felt last game in Tillakaratne the wicket was outstanding. I think I know we scored 260, but I think both teams felt like the wicket was very encouraging. We could actually hit over the top. It was a nice consistent bounce, and throughout this whole one-day series and 2020 series, the bounce back from the tests, I think was a phenomenal achievement. Was it especially pleasing given that the 20-over results of these sort of conditions haven't been great late and to come out with 2 wins against a pretty strong opposition? Yeah, definitely, and I think you probably just saw there the lack of consistency when we lose a wicket after a good start, what can happen. It's something we try and keep on improving on, and it's disappointing that I think we lost 5 or 6 for 20 off 8 overs through the middle after being, I think it was 1 for 90, I think it was. It's quite disappointing, but obviously it's fantastic to get the win and win the series. No, it's not playing on our minds. It's done and dusted. It is what it is. We lost the series. We have to move forward, and to bounce back from that, as I said, it was a phenomenal effort by the boys to come out and adjust to these conditions that we don't normally face and that we're not used to. And you saw scrappy cricket during the one-day series where I think the highest score was 280 here, and then it was scrapping to get 200. So it was good grinding cricket. Something that we're not used to, and I think that's the encouraging signs for this team that we actually worked really, really hard to win both series. There were 5 back-to-back wins from the third ODI. Do you think there was a sort of a mental block of attacking against the spin after the second ODI? I think it's the adjustment that happens. The guys adapted quite well. We knew once the shine got off the ball was going to spin consistently. And in one-day cricket, it's a bit different. You can't really have attacking fields with 2 in close, a sleep and a leg sleep. It's just not possible. So, the reverse sweeps and actually sitting in your crease and pinching the 1s and 2s and rotating strike is much easier in this game than I think sort of in the Test cricket when you're sort of behind the 8 ball when there's runs on board and scoreboard pressure. So, in these conditions, as I said, it was very, very tough for us as a batting team, but I think the way that the bowlers conducted themselves and reduced totals after losing the toss consistently was a fantastic effort. Any regrets of not having Maxwell in the ODI series?
Look, that's obviously up upon the selectors to probably answer that question. I think he was, disappointed he was left out. I think he knows the reasons why. He probably didn't have the runs under his belt. But look, the way he came out, credit to him, and played in 2020 format. We know he's very, very good at this game, and that's the reason why he's here. But that's obviously a question for the selectors to always think about. Yeah, I was just going to say further to Maxi, I mean, it's amazing the way he's performed in the last couple of games, given your enormous experience in international T20 cricket. Where do you think at the moment to someone you're probably Yeah, look, we've spoken time and time again. When you get the opportunity, you always try and grab it as much as you can, and he's been given that opportunity in the first 6. I will say one thing: he's a very good player of spin inside, obviously the first 6, and he can chance his arm. And we've seen him reverse sweep and sweep, and that's his strength. And what he did today and the other day was no fluke. That's exactly what he can do if he's given an opportunity. But as we know that the team and the lineup and the dynamic of our team, we've obviously got a structure there, and I think once Finchy comes in, he'll have to probably push down the order again and assess what his game plan is again. And it's no different to what he's done there in the first 6. And we all know as a batsman, if you get that momentum and you get the boundary way, you sort of fill in as a batsman. So we've seen him do it up the top, we've seen him do it down in the middle. There's no excuse. Saw a couple of send-offs in the last couple of games. How was the spirit been across the series, do you think? Yeah, look, I think it's been very good. I think sometimes it can happen in the game of cricket. When you spend a lot of time in these conditions, and when things aren't going your way, I'm talking about the test stuff with us. Some little things can creep in, some bad habits, and you get a little bit fired up when you're out there, and those little things can happen. But yeah, that's part and parcel of the game. Players that in that spur of the moment, sometimes we just don't think, and it's not acceptable, and we don't condone it, but sometimes it's just going to happen. And to give that person a bit of a reassurance of the fact that you can't do that by slapping them on, either on the wrist or reprimand or fined. They're the consequences you're going to face if you do that. How hard was the final time you got England back in the league there? Yeah, I probably muffled a few words under my breath there. They're the type of things that sort of fire you up in a way. And Starkey's done it before, other people have done it before. He didn't mean to throw it at me, but look, that's part and parcel of the game. I can't move out of the way. It's just hit me, and that's just what happened. Nothing I can do about it. And that is a wrap.